අවසරයි ගෞරවනීය ස්වාමීන් වහන්ස ඇත්තට වටිනාකමක් නැති සමාජයක කෙනෙක් නිතරම ඇත්ත කිව්වොත් ඒ ඇත්ත රටේ ජනතාවගේ පිළිගැනීමට ලක් වෙයිද කියන කාරණය ප්‍රශ්නයක් විදිහට යොමු වෙනවා. මෙහෙමයි මහත්තයෝ. දැන් මේ ඇත්ත යටපත් වෙච්ච සමාජයක් ගැන මහත්තයා කියන්නේ තේන්නද? ඒ කියන්නේ බොරුව රජ වෙච්ච සමාජයක් කියන කාරණේ නේද? ඒකට බොරුව රජ වුණා වූ සමාජයක ඇත්ත කීමෙන් පළක් වේද කියන කාරණේ තමයි මහත්තයා අහන්නේ. තේන්න? ඒතකොට දැන් බොරුව රජ වුණායි කියලා කියන්නේ මහත්තයෝ අකුසලයේ රජ වුණායි කියන කාරණේයි. තේන්න? බොරු රජ වුණා කියන්නේ අකුසලයේ රජ වුණා කියන කාරණේ. බොරුව රජ වුණා කියන්නේ මිච්ඡා ආරෂ්ඨාංගික මාර්ගයේ රජ වුණායි කියන කාරණේයි. බොරුව රජ වුණා කියන්නේ මිත්‍යා දෘෂ්ටිය රජ වුණායි කියන. ඉතින් ඒතරද මිත්‍යා දෘෂ්ටිය රජ වෙද්දී අකුසලයේ මේ රජ වෙද්දී මාත්‍ය අපිට කවදාක්වත් ඒ අකුසල් වල බලවත්භාවය නිසා හොඳේ බොරුවෙන් යට වෙච්ච සමාජයක් ඇත්ත කියලා මතු කර ගන්නවා කියන කාරණේ ලේසි කාරණයක් නෙමෙයි. තේරෙනවද? මොකද බොරුව කිඳා බහැලා තියෙන්නේ. ජනතාව බොරුව තුල බැසගෙන ඉන්නේ. ජනතාව බොරුවට ගොදුරු වෙලා ඉන්නේ. බොරුව විසින් ජනතාව දැහැගෙන ඉන්නේ. ඉතින් එවැනි සමාජයක ඇත්ත කියලා අර පදංග වූ බොරු කඩලා ගන්න බෑ මං හිතන විදිහට ධර්මානුකූල. මොකද අකුසලයේ බලවත් වැඩි. බොරුවේ අකුසලයේ බලවත් වැඩි නිසා ඇත්ත ඒගොල්ලන්ට ඇහෙන්නේ නැහැ. ඇත්ත ඒගොල්ලෝ ප්‍රතික්ෂේප කරනවා. දෙන්න. පෙනි දුස්සීල කෙනා, පෙනි වංචාකාරී කෙනා, පෙනි මේ සිල්පද බින්දන කෙනා යහපත් කෙනෙක් හැටියට ඒගොල්ලෝ දකිනවා. තේන්න. ඇයි ඒගොල්ලෝ දකින්නේ? ඒගොල්ලෝ සීලය ගැන නෙමෙයි හිතන්නේ. ශ්‍රද්ධාව ගැන නෙමෙයි හිතන්නේ පුද්ගලයෙක්ගේ. මෛත්‍රිය ගැන නෙමෙයි හිතන්නේ. ඒගොල්ලන්ට ඒක අදාළ නැහැ. ඒගොල්ලෝ හිතන්නේ මට ලාභයක් තියනවාද? මට වාසියක් තියනවාද? මට මේ ප්‍රතිලාභයක් තියනවාද? ඒ කියන්නේ අර තෘෂ්ණාවෙන් ඇති කරගත්තා උපාදානයන් මුල් කරගෙන බොරුව ඇත්තක් කොට දකින්නවා මිසක් බොරුව විනිවිද ඇත්ත මතු කරගන්න දක්ෂ නෑ. බොරුවම ඇත්තක් කරලා දකින්නවා. දෙවෙනි සමාජයක තමයි අපි ජීවත් වෙන්නේ. නේද? මේ සමාජයේ කාරණේ තුල ඔඩුදුවල තියෙන්නේ. ඒ කියන්නේ බොරුව රජ වුණා වූ සමාජයක්. බොරුව රජ වුණා වූ සමාජයක මහත්යෝ අපි දක්ෂ වෙන්න ඕනේ බොරුව ඉදිරියේ උපක්‍රමශීලී භාවයට පත් වෙන්න. දැන් මෙතනදී අපි ධර්මානුකූලව සමාජයත් එක්ක කටයුතු කරද්දී ඇත්ත වශයෙන්ම අපි බොරුව හැටියට දැක්කත් ඉන් එහාට අපි මුකුත් කරන්න යන්නේ නැහැ. තේරෙනවද? වැරද්ද හැටියට දැක්කත් ඉන් එහාට අපි මුකුත් කරන්න යන්නේ නැහැ. තේරෙනවද? අසාධාරණ හැටියට දැක්කත් ඉන් එහාට අපි මුකුත් කරන්නේ නැහැ. එයි අපි තුල පව් සිද්ධ වෙයි. ඔන්න ඔය හැඟීම බෞද්ධ ජනතාව තුල තියෙනවා. මේ අවිහිංසාවාදී හැඟීම. අනේ වැරදි කරන කෙනාට වැරද්ද පෙන්නලා දෙන්න ගියත් ඒක යාගේ හිත රිදෙයි. එහෙම නැත්නම් ඒ නිසා මාව අනුතරකටපත් වෙයි. තේන්න. දැන් ඉතින් එවැනි තත්වයක් තුල ඔබට කවදාක්වත් මේ බොරුව කිඳා බැස්සා වූ සමාජයක නිවැරදිභාවය නම් මතු කරගන්න හම්බ වෙන්නේ නැහැ. තේන්න. ඒ නිසා ඔබ බොරුව වේවා, වරද වේවා, අසාධාරණ වේවා, අයුක්තිය වේවා තේන්න. සුවපත් වේවා කියලා මෙසිතින් ඔබ දක්ෂ විය යුතුයි. ඒ බොරුවක් බව සමාජයට පෙන්වන්න. ඒ අසාධාරණය බව සමාජයට පෙන්වන්න. ඒ වරදක් බව සමාජයට කියලා දෙන්න. තේන්න. ඒතකොට ඒ කියලා දීම තුළ ඔබ කාටවත් පෞද්ගලිකව හිරිහැරයක් කළා වෙන්නේ නැහැ. ඔබ පෞද්ගලිකව කෙනෙකුට හිංසාවක් කළා වෙන්නේ නැහැ. මොකද ඔබ බොරුවයි සමාජයට මතු කරලා පෙන්වන්නේ. බොරුවේ ස්වභාවය ඔබ සමාජයට මතු කරලා පෙන්වන්නේ. ද්වේෂයේ ස්වභාවය ඔබ සමාජයට මතු කරලා පෙන්වන්නේ. අසාධාරණයේ ස්වභාවය ඔබ සමාජයට මතු කරලා පෙන්වන්නේ. ඒ නිසා බොරුව රජ වෙච්ච සමාජයක ඔබට සිද්ධ වෙනවා අනිවාර්යයෙන්ම. මෛත්‍රී සිතෙන්, මෙත් සිතෙන්, සුවපත් වේවා කියන සිතෙන්, බොරුව නිවැරදි වේවා කියන සිතෙන්, අසාධාරණේ සාධාරණයක් වේවා කියන මෙත් සිතෙන් මේ කාරණා සමාජගත කරන්න. මේ කාරණා බොරුවක් හැටියට සමාජයට පෙන්වන්න. අසාධාරණයක් හැටියට සමාජයට පෙන්වන්න. ඉතින් එහෙම නොකර අනේ බොරුව නිසා ඔබ තව කෙනෙක්ගේ හිත රිද්දන්න අකමැති නම්, අනුන්ගේ බොරු නිසා ඔබ අකුසල් කරගන්න අකමැති කියන තැනට එනවනම්
ඔබ අනුන්ගේ බොරු පෙන්වා දීම තුළ ඔබ අකුසල් ඔබ පව් කරගන්නවා කියන තැනට ඔබ හිතනවා නම් කවදාක්වත් ඔබට බොරුවෙන් සමාජය නිදහස් කරගන්න නම් හම්බ වෙන්නේ නැහැ. තේරෙනවද? ඒ නිසා බොරුව හැටියට දකින්න. තේරෙනවද? ඒ දැක්ක දේ සමාජයට කියන්න. ඒ කියන්න ඕනේ ද්වේෂයෙන් වෛරයෙන් පරිගැනීමෙන් නෙමෙයි. බුදුරජාණන් වහන්සේ කියනවා වරද කරුවෙකුට අපි වරද පෙන්වා දෙන්න ඕනේ, අපි අවවාද කරන්න ඕනේ. ඔබ විනාශ කිරීමේ අදහසින් නෙමෙයි. ඔහුට නපුරක් කිරීමේ අදහසින් නෙමෙයි. ඔබ පරාජය කිරීමේ අදහසින් නෙමෙයි. නිවැරදි කිරීමේ අදහසින්. නිවැරදි කිරීමේ අදහස. ඔහුට යලි වටිනාකමක් ලබා දීමේ අදහසින්. ඔහුට සුගතිය පෙන්වා දීමේ අදහසින්. තේ අදහස තුල එහෙමනම් බොරුව ඉදිරියේ ඔබ දැස් වසාගෙන හිටිය යුතු නැහැ. හොරකම වංචාව අසාධාරණ ඉදිරියේ ඔබ දැස් වසාගෙන හිටිය යුතු. ඒ මොනොත් බොරුව විසින් සමාජය ගිල ගන්නවා. අසාධාරණ විසින් සමාජය ගිල ගන්නවා. ඒ නිසා ඔබ දක්ෂ වෙන්න. බොරුව රජ වුණා වූ සමාජයක මේ සමාජගත වෙන මේ අකුසල් ධර්මයන් හැටියට සමාජයට පෙන්වලා දෙන්න. අකුසල් ධර්මයන් හැටියට සමාජයට කියලා දෙන්න. නමුත් ඒ සියල්ල ඔබ කර යුත්තේ සියලු සත්‍යෝ කියන මෙසිතින්. තේන්න. එතකොට සියලු සත්‍යෝ කියන මෙසිතින් අපි මේ අසාධාරණ පෙන්වලා දෙද්දී ඒ අසාධාරණේ නිවැරදි වීමට අදාළ මෛත්‍රී චිත්තය ඔබ තුල සකස් වෙනවා. ආනිසංස 11ක මෛත්‍රී චිත්තයක් ඔබ තුල සකස් වෙනවා. ඒ ඔබ තුල සකස් වෙන්නා වූ ආනිසංස 11ක මෛත්‍රී චිත්තයම තේන්න සමාජගත අසාධාරණයන් යටපත් කරගෙන සාධාරණ සමාජයක් උදෙසා අවශ්‍ය කුසල් සංස්කාර ඔබටත් සමාජයටත් රැස් කළ දෙන්න පුළුවන්. තේන්න. ඒ නිසා දවසින් දවස බොරුව උග්‍ර වෙන සමාජයක, වංචාව, දූෂණය, හොරකම උග්‍ර වෙන සමාජයක මේවා දෙස බලලා දැක්කා කියන තැන නවතින්න ගියොත් ඔබට මේ අරුබුදෙන් ගොඩ එන්න පුළුවන් කමක් නැහැ. ඒ නිසා ඔබ දක්ෂ වෙන්න ඕනේ. ඔබත් ආරක්ෂා වෙලා සමාජය ආරක්ෂා කරගන්න. ඔබත් ආරක්ෂා වෙලා සමාජයත් ආරක්ෂා කරගන්න නම් සමාජගත වැරදි ඉදිරියේ සුවපත් වේවා කියන අදහසින් ඒ වැරද්දක් හැටියට දකින්න. ඒ වැරද්දක් හැටියට සමාජයට කියලා දෙන්න. නමුත් ඒ සියල්ල ඔබ කළ යුත්තේ සුවපත් වේවා කියන මෙසිතින්මයි. ඒ මෙසිත ඔබට ආනිසංස 11ක් ලබලා දෙනවා. අනිවාර්යයෙන්ම සමාජයේ නිවැරදි වුණත් සමාජයේ නිවැරදි නොවුණත් ඔබට ආනිසංස 11ක් වූ අවසානයේ ඉතුරු වෙනවා. දැන් එතන තමයි ඔබ තෝරා ගන්න ඕනේ.